මම ඔයාට මේ කියන වාක්‍ය වචන ඔයා තේරුම් ගන්නේ ගොඩක් අමාරුවෙන්ද එහෙම නැත්නම් ඔයා නිකන් ඔහෙ අහගෙන ඉන්නවද 100% දෙනාම කරන්නේ ඔහෙ නිකන් මේක નિરાයාසයෙන් අහගෙන ඉන්න එක. හැබැයි මම ඉංග්‍රීසියෙන් කතා කළොත් එහෙම ඔයා ඒක ටිකක් උනන්දුවෙන් අහනව නේද? මොකක්ද මේකට හේතුව? ඉතින් ඔයා සිංහලෙන් හිතන්න වගේ මනස හුරු කරගෙන තිබ්බට ඔයා ඉංග්‍රීසියෙන් හිතන්න ඔයාගේ මනස හුරු කරගෙන නැහැ. ඒකට හේතුව තමයි ඔයා රාමුවක් ඇතුලේ ඉඳලා තමයි ඉංග්‍රීසි කතා කරන්නේ, ඉංග්‍රීසි ඇහුම්කන් දෙන්නේ, ඉංග්‍රීසියෙන් හිතන්නේ. කොහොමද මේ රාමුව කඩාගන්නේ? අද වීඩියෝ එකෙන් ටිකක් විස්තරාත්මකව කතා කරමු කොහොමද හරියටම ඉංග්‍රීසියෙන් හිතන්න කියලා. ඒ නිසා මේ වීඩියෝ එකේ එක තප්පරයක්වත් මිස් කරන්න එපා. වීඩියෝ එක අවසන් වෙනකන් අහගෙන ඉන්න. ඉතාමත් වැදගත් කතාවක් තමයි මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ. අපි මුලින්ම බලමු ඉංග්‍රීසි ඉගෙන ගන්න විදිහ ගැන. මේ වීඩියෝගේ අවසාන හරියදී මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණත් ඇයි ඔයා ඉංග්‍රීසි කතා කරන්නේ නැත්තේ කියන එක. මේක ඉතාමත් වැදගත්. අපි පියවරෙන් පියවර බලමු. ඉංග්‍රීසි ඉගෙන ගන්න තැනේ ඉඳලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණත් ඔයා ඇයි කතා කරන්නේ නැත්තේ කියලා. මේ වීඩියෝ එක බලන ගොඩක් අයට ඉංග්‍රීසි පුළුවන් ඇති. හැබැයි යාලට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඇති. ඒකට හේතුව අපි වීඩියෝ එකේ අවසාන හරියේදී සාකච්ඡා කරමු. මුලින්ම මම පැහැදිලි කරන්නම් මිනිස්සෙක් භාෂාවක් ඉගෙන ගන්නේ ඇයි කියන එක. මිනිස්සෙක් භාෂාවක් ඉගෙන ගන්න ඕනේ එයාට අදහස ප්‍රකාශ කළා සමාජයේ ජීවත් වෙන්න විතරයි. ඉතින් ඒ විදිහට තමයි භාෂා හැදිලා තියෙන්නේ. ඕනම මිනිස්සෙක් උපදිනකොට එයා උපදින පළාත රට අනුව එයාට භාෂාවක් ඉබේම හුරු වෙනවා. ඔයාලට හුරු වෙලා තියෙන භාෂාව තමයි සිංහල. මේක අවුරුදු 5ක් 6ක් 7ක් 8ක් යනකොට අවුරුදු 10ක් විතර යනකොට ඉතාමත් හොඳින් ඕනම කෙනෙක් කතා කරනවා. එයාගේ දැනුම බුද්ධිය අනුව අවුරුදු 20ක් 25ක් වෙනකොට එයාගේ දැනුමට අනුව තමයි ඊට පස්සේ කතා කරන්න පටන් ගන්නෙ. ඉතින් අපිට ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න සිද්ධ වෙන්නේ ලෝකයේත් එක්ක ගනුදෙනු කරනකොට ඉතාමත් වැදගත් භාෂාවක් වෙන හින්දා අපිට පොතක් කියවන්න ඕන, අපිට ඉංග්‍රීසි දැනගෙන ඉන්න ඕන, අපිට සල්ලි හොයන්නත් ඉංග්‍රීසි ඕනේ. මේ අවශ්‍යතාවයේ හින්දා තමයි ඔයාලා අපි හැමෝම ඉංග්‍රීසි ඉගෙන ගන්න. අපිට මේකෙන් වැඩක් නැත්නම් අපි කවුරුත් ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැහැනේ. ඒක නිසා මුලින්ම තේරුම් ගන්න මේක අවශ්‍යතාවයක් මත ඔයා කරන වැඩක් කියලා. සිංහල ඔයාට තෑග්ගක් විදියට පොඩි කාලේ නම් ඔයා දන්නෙත් නැතුව ඉගෙනගෙන තියෙනවා. හැබැයි ඉංග්‍රීසි ඔයාට ඉගෙන ගන්නවා නම් ආයාසයක් දරලා මහන්සි වෙලා ඉගෙන ගන්න ඕනේ. මෙහෙම කරලත් ඔයාට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි නම් ඒකට අදාළ මූලිකම හේතුව තමයි ඔයා ඉංග්‍රීසියෙන් හිතන්නේ නැතුව ඔයා සිංහලෙන් හිතන වාක්‍ය ට්‍රාන්ස්ලේට් කරන්න උත්සාහ කරන එක. ඔයා මේ වැඩේ කොච්චර කළත් මේක කොච්චර අසාර්ථකයිද කිව්වොත් ඔයා සිංහලෙන් හිතන වාක්‍යයක් ට්‍රාන්ස්ලේට් කරද්දි ඒක ඒ විදිහට නෙමෙයි ඇත්තටම ට්‍රාන්ස්ලේට් වෙන්නේ. ඒක ට්‍රාන්ස්ලේට් වෙන්නේ වෙනස් විදිහකට. ඉතින් ඔයාට පුළුවන් අද ඉඳන් ට්‍රාන්ස්ලේට් කරන්නේ නැතුව ඔයා දකින දේවල්, ඔයාට කියන්න ඕන දේවල් කොහොමද තියෙන්නේ කියලා ඉංග්‍රීසිය මුලින් ඉගෙන ගන්න. සිංහල වචන ඉගෙන ගන්න එපා, දැනුමට ඉගෙන ගන්න. මම මේ කියන්නේ ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕනේ නම් ඔයාගේ අදාළ වචනය ඔයා ඉගෙන ගන්න ඕනේ ඉංග්‍රීසියෙන්. ඔයා ඒක භාවිතා කරන්නත් ඕනේ. ඔයා යාළුවොත් එක්ක කතා කරනකොටත් ඒ වචනේ භාවිතා කරන්න ඕනේ. එහෙම කළොත් තමයි ඒ වචනේ ඔයාට එකතු වෙන්නේ. හිතන්නකෝ අපි උද්ධමනය ගැන කතා කරනවා කියලා. උද්ධමනය ගැන කතා කරනකොට ඔයා උද්ධමනය කියලා කියන්නේ නැතුව ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙලා කියලා හැම වෙලේම කියන්න. මේ වගේ ඔයා කතා කරන වචන අතරට ඉංග්‍රීසි වචන ටික ටික එකතු කරගත්තොත් එහෙම ඔයාගේ භාෂාවේ වැඩි හරියක් තියෙන්නේ ඉංග්‍රීසි වචන කියලා ඔයාටම තේරෙයි. මෙහෙම කියද්දි කාට හරි තරහ යන්න පුළුවන්. එක්ක ඔයා ඉංග්‍රීසියෙන්ම කතා කරන්න. එහෙම නැත්නම් සිංහලෙන්ම කතා කරන්න. මේ කතාව නෙමෙයි මම කියන්නේ. ඔයා කතා කරනකොට ඔයාට පුරුදු වෙන්න අවශ්‍ය වචන ඔයා ඉංග්‍රීසියෙන්ම කතා කරන්න. ඒක තව කාට හරි කියලා දෙන්න. එතකොට තවත් ඔයාට මේ දැනුම වර්ධනය වීමක් තමයි වෙන්නේ. ඉතින් මේ වගේ පොඩි පියවරකින් තමයි ඇත්තටම ඔයාට ඉංග්‍රීසියෙන් හිතන්න පටන් ගන්න වෙන්නේ. ඔයාට එක පාරටම සුද්ධ එක
වගේ ඉංග්‍රීසියෙන් හිතන්න බෑ. ඔයාට සිංහලෙන් තමයි ඕනම වෙලාවක ඕනම දෙයක් ගැන හිතෙන්නේ. ඔයාට සතුටක් දැනුණත්, ඔයාට දුකක් දැනුණත්, ඔයාට මේ හැම දෙයක්ම හිතෙන්නේ සිංහලෙන්. ඒකේ වැරද්දක් නෑ. ඒක ඔයාගේ මව් භාෂාව. ඔයාට ඒක වෙනස් කරන්නත් බැරි වෙනවා. ඔයාට ප්‍රශ්නයක් ඇති වැඩිය ඉගෙන ගත්තෙත් නැති මිනිස්සු, සාමාන්‍ය මිනිස්සු කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? විශේෂයෙන්ම සුද්දෝ ගැවසෙන පැතිවල ඉන්න මිනිස්සු, විදේශගත වෙලා ඉන්න මිනිස්සු ග්‍රැමර් ඉගෙනගෙන නැහැනේ. එහෙනම් කොහොමද මේගොල්ලෝ ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? එයාලා ඉංග්‍රීසියෙන් හිතලා කතා කරනවා නෙමෙයි. එයාලගේ පුරුද්ද මත එයාලා දිගින් දිගටම කතා කරපු නිසා එයාලගේ මනසේ ෆුට්ප්‍රින්ට් එකක් විදිහට එයාලගේ මනසේ රැඳිලා තියෙනවා. මම මේ අවස්ථාවට ආපු ගමන් කියන්න ඕනේ මේක කියලා. ඒක එයාලටත් වඩා එයාලගේ මයින්ඩ් එක සහ බොඩි එකෙන්ම එයාලට ලබා දෙනවා එයාලා කියන්න ඕන දේ. ඔයා සමහර වෙලාවට කවුරු හරි දැක ගමන් good morning කියලා කියනවා ඇති. ඔයා කවදාවත් සුබ උදෑසනක් කියලා නැහැනේ. හැබැයි ඔයාට කෙනෙක්ව උදේ පාන්දර දැක ගමන් ඔයාට හිතෙනවා මං good morning කියන්න ඕනේ කියලා. මේක ඔයා ආයාසයෙන් හිතන දෙයක් නෙමෙයි. මේක ඔයා નિરાයාසයෙන් හිතලා කියන දෙයක්. ඒ වගේම තමයි කවුරු හරි හම්බ වෙලා රෑ ගෙදර යනවා නම් good night කියලා කියනවා. නැත්තම් අපි කතා බහක් රෑ අවසන් කරනවා නම් good night කියලා ඒ කතා බහ නවත්තනවා. මේකත් ඔයාට නිරායාසයෙන් එන දෙයක්. හැබැයි කාලයක් තිස්සේවා පොඩි කාලේ හරි මේක නොදැනුවත්ව පුරුදු වෙලා තියෙන. ඉතින් ඉංග්‍රීසියෙන් හිතන්නත් ඔයාට මේ වගේ ක්‍රම අනුගමනය කරන්න සිද්ධ වෙනවා. දෙවනි පියවර විදිහට මම මේ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා කොහොමද මේ වැඩේට ඇතුල් වෙලා කරගෙන යන්න කියලා. ඔයාට මුලින්ම අර කලින් කිව්වා වගේ පටන් ගන්න පුළුවන් වචන වලින්, වාක්‍ය වලින් ඔයාට වැඩේ පටන් ගන්න පුළුවන්. හැබැයි ඔයාට දිගටම මෙහෙම කරන්න බෑනේ. ඔයාට දැනුම හොයාගෙන යන්න සිද්ධ වෙනවා. ඉතාම සරලයි. ඔයාට පුළුවන් පොත් කියවන්න, ඔයාට පුළුවන් මූවීස් බලන්න, ඔයාට පුළුවන් YouTube වීඩියෝස් බලන්න. ඉතින් මෙහෙම දිගින් දිගටම කරගෙන යනකොට ඔයා දන්නේවත් නැති වෙලාවක මේ වචන වාක්‍ය රටා නිකම්ම ඔයාගේ ඔලුවට යනවා. අර good morning, good night කිව්වා වගේ මේ වාක්‍ය රටත් නිකම්ම ඔලුවට යනවා. ඔයා දවසට වැඩි වෙලාවක් කරනවා නම් මේ වැඩේ ඔයාට ඉතාමත් කෙටි කාලයකින් මේ වැඩේ ගොඩ දාගන්න පුළුවන්. ඔයා කොච්චර කරනවද අන්නේ තරමින් ඔයාට මේ වැඩේ පුළුවන් වෙන කාලය ඉතාමත් අඩු වෙනවා. ඒක නිසා try කරන්න දවසේ වැඩි වෙලාවක් ඉංග්‍රීසි එක ඉන්න. මේ වීඩියෝ එක බැලුවට පස්සේ අනිවාර්යයෙන්ම try කරන්න English videos බලන්න, English movies බලන්න, newspapers ඔයා බලන්න කැමති නම් බලන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් newspaper එකක් හොයාගන්න අමාරුයි නම් කෙලින්ම YouTube එකට ගිහිල්ලා free video එකක් බලලා ඉංග්‍රීසි ඉගෙන ගන්න නෙමෙයි, ඉංග්‍රීසි අහන්න, ඉංග්‍රීසි බලන්න පටන් ගන්න. මම මේ වීඩියෝ එකේ මුලදී කිව්ව නේද ඔයාට ඉංග්‍රීසි පුළුවන් වුණත් ඔයාට ඇයි ඉංග්‍රීසි කතා කරන්න බැරි කියලා. ඉතින් ඔයා පළවෙනි පියවර, දෙවෙනි පියවර සාර්ථකව කළොත් ඔයාට ආසන්න වශයෙන් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. හැබැයි ඔයාට හිතෙනවා ඇති නේද මම එහෙම ඉංග්‍රීසි කතා කරන්නේ නෑනේ, මට බය හිතෙනවනේ කියලා. මම සරල උදාහරණයක් අරගෙන එන්නම්. ඔයාට හොඳට සිංහල කතා කරන්න පුළුවන්. හැබැයි ඔයාට කිව්වොත් එහෙම 1000ක් විතර ඉන්න තැනකට ගිහිල්ලා කතාවක් කරන්න කියලා සමහර අයට පුළුවන් වෙයි. හැබැයි ගොඩාක් අයට ඒක බැරි වෙනවා. බය හිතෙනවා. හැබැයි ඔයාට හොඳට ගෙදර අයත් එක්ක, යාළුවොත් එක්ක සිංහලෙන් කතා කරන්න පුළුවන්. අලුතෙන් කෙනෙක් හම්බ වුණාම එකපාරටම ඔයා බයයි නේද? එයත් එක්ක ඕනවට වඩා සිංහලෙන් කතා කරන්න යන්න. මෙයා මං ගැන මොනවා හිතයිද දන්නේ නැහැ. අන්න ඒ වගේ සිතුවිල්ලක් එනවා. ඔයා දන්නේ නැති වුණාට ඉංග්‍රීසි කතා කරන්නත් මේක මේ විදිහටම බලපානවා. සාමාන්‍යයෙන් ඔයා ඉංග්‍රීසි කතා කරන්න යන්නේ ඔයාව නිතර දන්නේ නැති කෙනෙක් එක්කනේ. මොකද ලංකාවේ ගෙදර අයත් එක්ක හරි යාළුවොත් එක්ක හරි ඔයා සිංහලෙන් කතා කරපු කෙනෙක් නම් ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්න යන්නේ නෑනේ. ඔයා අනිවාර්යයෙන්ම ඔෆිස් එකකට හරි වැඩට ගියොත් ඔයා කතා කරන්න යන්නේ. එතන ඉන්නේ ඔයා දන්න අය නෙමෙයි, දන්නේ නැති අය. ඔයාට නිකම්ම හිතෙනවා මට වැරදුනොත් එහෙම ඉවරයි. අන්න ඒ වගේ සිතුවිල්ලක් ඔයාගේ ඔළුවට ගියාට පස්සේ ඔයාට කොහොමත් ඉංග්‍රීසි කතා කරන්න බය හිතෙනවා. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න තියෙන අවස්ථාව ඔයා මගහැරලා දානවා. ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් තැනක වැඩ කරන්න හම්බුනොත් ඔයා ඒක බාරගන්නේ නැහැ. අඩු සැලරි එකකට වුණත් ඔයා ඉංග්‍රීසි කතා කරන්න නැති තැනක තමයි වැඩට යන්නේ. දැන් ඔයාට තේරෙනව නේද? ඔයාට කොච්චර ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණත් ඔයාට ඒක කතා කරන්න බැරුව යන්නේ ඉංග්‍රීසි බැරි හින්දා නෙමෙයි,
ඔයාගේ පෞරුෂත්වයේ තියෙන අඩුපාඩුවක් හින්දා කියලා. මේක කනගාටුවෙන් උනත් කියන්න ඕනේ. ඔයාගේ පෞරුෂත්වයේ තියෙන අඩුපාඩුවක් හින්දාම තමයි ඔයා දන්න දේ වුණත් ඔයාට කතා කරගන්න බැරි වෙන්නේ. ඉතින් අර පාරේ බඩු විකුණන මිනිස්සයාට කතා කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. එයාගේ පෞරුෂය හොඳයි. එයාට මේ වැඩේ කරගන්න ඕන නම් එයා දන්න ඉංග්‍රීසි වචනේ හරි සුද්දෙක් එක්ක කතා කරලා එයාට මේ භාණ්ඩය අලවි කරන්න සිද්ධ වෙනවා. දැන් ඔයාට තේරෙනව නේද? ඔයාගේ එයාගේ තියෙන වෙනස. දැනුම නෙමෙයි. එයා බය නෑ. හැබැයි ඔයා බයයි. බය නිසා ඔයාට එතනින් එහාට තියෙන කිසිම දෙයක් කරගන්න බැරුව ඔයාගේ මයින්ඩ් එක බ්ලොක් වෙනවා. මං හිතනවා මේ වීඩියෝ එකෙන් මට දාලා අදහසක් දෙන්න පුළුවන් වුණා කියලා ඉංග්‍රීසියෙන් හිතන හැටි සම්බන්ධයෙන්. මං ඉදිරියේදී වීඩියෝස් මාලාවක්, ඒ කියන්නේ වීඩියෝ සීරීස් එකක්ම කරන්න බලාපොරොත්තු වෙනවා. පියවරෙන් පියවර උදාහරණත් එක්කම ඉංග්‍රීසියෙන් හිතන්නේ කොහොමද කියලා. ඉතින් පොඩි ඉල්ලීමක් තියෙනවා. මේ වීඩියෝ එකට ඔයාලා හැමෝම කොමෙන්ට් එකක් දාගෙන යන්න. අනිවාර්යෙන් මේ වැඩේ කරන්න. එහෙම කළොත් තමයි මේ වීඩියෝ එක තවත් අයට YouTube එකෙන් සජෙස්ට් කරවන්නේ. අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. පුළුවන් නම් මේ වීඩියෝ එක මෙච්චර වෙලා බලපු හැමෝම අනිවාර්යයෙන්ම පහලින් ඔයාගේ අදහස පොඩියට හරි එක වචනකින් හරි ලියාගෙන යන්න. ඒක අපිට ඉතාමත් වැදගත් මේ දේවල් අනාගතයටත් කරගෙන යන්න. එහෙනම් next වීඩියෝ එකෙන් අනිවාර්යෙන්ම හමු වෙමු.